Hi guys, ඉතින් කොහමද ආලා ඉතින් ඔන්න අද online PC build වීඩියෝ එකක් අරගෙන ආලම හම්බෙන්න ආවා මම. ඉතින් අපේ online PC build series එකේ පස්වෙනි වීඩියෝ එක තමයි අද ඔයාලට මේ අරගෙන ආවිල්ලා තියෙන්නේ. ඉතින් අද මම build up කරන්න ලෑස්ති වෙන්නේ online gaming වලට system එකක්. ඉතින් අපි online games ගැන කතා කරොත් එහෙම මේ වෙද්දි ගොඩක් අය ගොඩක් games play කරනවා online විදිහට. ඉතින් මේ games අතරින් මම අද තෝරාගත්තේ PUBG Mobile සහ Free Fire කියන games දෙක. ඉතින් මේ games දෙකම play කරන්න ඕගොල්ලන්ට හොඳ system එකක් කොහොමද හදාගන්න කියලා අද අපි මේ වීඩියෝ එකෙන් බලමු. ඉතින් ඒ වගේම තව දෙයක් මතක් කරන්න තියෙනවා. මේ games දෙකේම ඉල්ලලා තියෙන කියන්නේ recommended system එක විදිහට ඉල්ලලා තියෙන specification යටතේ තමයි මේ system එක අද මම හදන්න ලෑස්ති වෙලා ඉන්නේ. එතකොට ඕගොල්ලන්ට මේ වගේ system එකක් හදාගත්තොත් එහෙම හොඳ graphic එකක් යටතේ මේ games දෙකම හොඳට සෙල්ලම් කරගන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව. එහෙනම් අපි වැඩි කතා නොකර වීඩියෝ එකටම ගිහිල්ලා බලමු මම අද මේ system එක හදන්න මොනවද තෝරාගත්ත components සහ ඒවල දැන් මේ වර්තමානයේ තියෙන මිල ගණන් කොහොමද කියලා අපි එහෙනම් වීඩියෝ එකට ගිහිල්ලාම කතා කරමු. හරි guys, ඉතින් මම කලින් කිව්වා වගේම ඉතින් අපේ අද system එක හදන්නේ online gaming වලට. ඉතින් මම මේ system එකේ budget එක කීයද කියලා ඔයගොල්ලන්ට කලින් කිව්වේ නෑ. ඉතින් මම දැන් කියන්නම් මේකේ budget එක කීයද කියලා. ඉතින් මම මේකේ budget එක විදිහට රුපියල් 59000ක budget එකක් තමයි තෝරා අරගත්තේ. එහෙනම් අපි ගිහලා බලමු දැන් මම රුපියල් 59000ට තෝරා අරගත්තු budget එකට කොහොමද මම parts ටික තෝරා අරගෙන තියෙන්නේ කියලා. ඉතින් මම පළවෙනි part එක විදිහට තෝරාගත්තේ processor එක අපේ system එකේ. ඉතින් මේකදී Intel Core i5 4570 කියන processor එක තමයි මම තෝරා අරගත්තේ. ඉතින් අපි මේ processor එකේ තියෙන specification පැත්තට පොඩ්ඩක් ගිහිල්ලා බැලුවොත් CPU specification යටතේ මේ processor එකේදී total core ගාන cores 4ක්, ඒ වගේම total threads ගාන threads 4ක්, ඒ වගේම processor base frequency එක 3.2 GHz තියෙනවා. ඒ වගේම max turbo frequency එක 3.6 GHz තියෙනවා. ඉතින් මම මෙතනදී කලිනුත් මේ වීඩියෝස් වලදී කතා කරලා තියෙනවා මේ processor base frequency එක ගැන සහ max turbo frequency එක ගැන ඒ දෙකේ වෙනස මොකක්ද කියලා. ඉතින් මම දැනුත් පොඩ්ඩක් ඔයගොල්ලන්ට මොකක්ද මේ දෙකේ වෙනස කියලා කියන්නම්. ඉතින් processor base frequency එක කියන්නේ ඒකෙදී ඔයගොල්ලන්ට පේනවා තියෙන්නේ 3.2 GHz තියෙනවා. එතකොට මේකෙදි මේගොල්ලෝ කියන්නේ processor base frequency එක කියලා සඳහන් කරන්නේ සාමාන්‍යයෙන් හිතන්න අපි සාමාන්‍ය normal අපේ system එකේ මොකක් හරි වැඩක් කරගෙන යනවා. ඉතින් එතකොට අපිට හම්බෙන්නේ මෙන්න මේ 3.2 කියන GHz එකේ speed එකක් තමයි අපේ processor එකෙන් අපිට හම්බෙන්නේ. එහෙම නැතුව අපි හිතමු අපි ටිකක් ලොකු වැඩක් කරන අපේ system එක සාමාන්‍ය rendering එකක් වගේ render එකක් වගේ කරනවා කියලා හිතන්න. ඉතින් එතකොට අපිට සාමාන්‍යයෙන් max turbo frequency එක යටතේ එන මෙන්න මේ 3.6 GHz ම අපිට use කරන්න පුළුවන් වෙනවා. එතකොට මෙන්න මේ වගේ ස්පීඩ් එකකින් තමයි අපේ processor එක වැඩ කරන්න ගන්නෙ. ඉතින් ඒක හින්දා තමයි මේගොල්ලෝ මේක කොටස් දෙකක් වශයෙන් වෙන වෙනම සඳහන් කරලා තියෙන්නේ processor base frequency එක සහ max turbo frequency කියන ඒ කොටස් දෙක. ඉතින් ඒක එහෙමයි. ඉතින් තව පොඩ්ඩක් පල්ලෙහාට ආවොත් මෙතනදී cache memory එක බැලුවොත් 6MB Intel Smart cache memory එකක් තියෙනවා මේ processor එකට. ඒ වගේම processor එක TDP එක බැලුවොත් watt 84ක TDP එකක් මේ processor එක විසින් ලබා ගන්නවා. ඉතින් මේක තමයි අපේ system එකේ පළවෙනි component එක විදිහට මම තෝරා අරගත්තේ i5 4th gen processor එක. ඉතින් මේ processor එක ඔයගොල්ලන්ට සාමාන්‍යයෙන් market එකේ second hand market එකේදී සාමාන්‍ය රුපියල් 16300කට වගේ මුදලකට අරගන්න පුළුවන්. ඉතින් මේක මම දැන් add කරගන්නවා ඒ ගානට. right. ඉතින් ඒ ගාන add කරගත්ත 16300යි කියලා. ඉතින් අපේ පළවෙනි component එක හරි. අපි දෙවෙනි part එකට යමු. එහෙනම් අපේ දෙවෙනි component එකට අපේ system එකේ. ඉතින් ඒක තමයි මම තෝරා අරගත්තු motherboard එක. ඉතින් හැමෝටම හුරුපුරුදු motherboard එකක් H81 81MC කියන motherboard එක. මේක Asus brand එකේ motherboard එකක්. ඉතින් මම සාමාන්‍යයෙන් 4th gen එකේ system එකක් අනිවාර්යයෙන්ම හදනවා නම් ගොඩක් වෙලාවට මම use කරන්නේ මෙන්න මේ board එක Asus brand එකේ තියෙන H81MC කියන motherboard එක. ඉතින් මේ motherboard එකේ අපි පොඩ්ඩක් ගිහිල්ලා බලමු මේකේ කොහොමද තියෙන්නේ support එක කියලා processor support එක. ඉතින් මෙතනදී අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ LG 1150 කියන socket එක මේ processor socket එක. එතකොට මෙතනදී processor support එක බැලුවොත් එහෙනම් මෙතනදී 4th generation එකේ එන Core i7 i5 i3
ඒ වගේම Pentium Celeron වගේ processors ready කියලා තියෙනවා මේ board එකට. ඉතින් මේකෙත් 4th gen එකේ process තමයි මේ board එකට support කරන්නේ. ඉතින් ඒ විදිහට තමයි process support එක බලාගත්තොත් අපිට තියෙන්නේ. ඉතින් ඒත් එක්ක මම මෙතනදී RAM support එක ගැනත් ඔයගොල්ලන්ට පොඩ්ඩක් කියන්න. ඉතින් සාමාන්‍යයෙන් මේක DDR3 type එකේ RAM තමයි එන්නේ. එතකොට DDR3 type එකේ 1600 1333 1066 වගේ bus speed වල දුවන RAM මේ board එකට support කරනවා. ඉතින් ඒත් එක්කම මේ board එකේ උපරිම RAM support එක විදිහට අපිට 16GB දක්වා අපිට upgrade එකකට යන්න පුළුවන් RAM support එකේදී. ඉතින් ඒකත් එක්කම මම මේ board එක තෝරගත්තේ අපේ system එකේ දෙවනි part එක විදිහට. ඉතින් සාමාන්‍යයෙන් මේ board එක නම් ඕගොල්ලන්ට රුපියල් 8400ක් වගේ මුදලකට මිලදී ගන්න පුළුවන්. ඉතින් මම දැන් ඒකත් මේ විදිහට ඇඩ් කරගන්නවා රුපියල් 8400යි කියලා. හරි මම ඒකත් ඇඩ් කරගත්තා මේ විදිහට. ඊළඟට අපේ motherboard එකෙන් පස්සේ අපි යමු RAM බලන්න RAM කොහොමද කියලා. ඉතින් මම motherboard එක ගැන කලින් කතා කරද්දී ඔයගලන්ට කිව්ව මතක ඇති මේකෙදි දැන් මම කිව්වේ 16GB වෙනකන් අපේ board එකේ support කරනවා කියලානේ. එතකොට අපි හදන්නේ gaming වලට. ඒ කියන්නේ online gaming වලට තමයි අපේ system එක හදන්නේ. එතකොට අනිවාර්යයෙන්ම අපේ system එකේ RAM කියන එක අනිවාර්යයෙන්ම හොඳින් තිබිය යුතුයි අපේ game එකේ හොඳ ස්මූත් එකක් අරගන්න. ඉතින් game එක හොඳට ස්මූත් run වෙන්න නම් අපේ RAM හොඳට තියෙන්න ඕනේ. ගොඩක් ලොකු සාමාන්‍යයෙන් PUBG එකට නම් ඒක recommend කරන්නේ 8GB වත් RAM එකක් තියෙන්න ඕනේ කියලා recommended system requirements වල. එතකොට Free Fire බැලුවොත් අපි Free Fire එකට recommend කරලා තියෙන සාමාන්‍යයෙන් 6GB RAM එකක්වත්. එතකොට ඒ වගේ තියෙන recommend කරපු ස්පෙસિෆිකේෂන් වලට අපි මේ සිස්ටම් එක හදන්න ඕනේ. ඉතින් ඒක නිසා මම මෙතනදී අපේ බෝඩ් එකේ 16GB දක්වාම යන්න පුළුවන් හින්දා ඒක ඒ හේතුවත් නිසා මම මෙතනදී 8GB දෙකක්ම පාවිච්චි කරනවා. එතකොට අපිට කෙලින්ම 16GB කරගන්න පුළුවන්. ඒක නිසා මම මෙතනදී DDR3 type එකේ එන 8GB RAM දෙකක් තෝරගන්නවා. මේකෙදිත් 1600 MHz වල දුවන RAM තමයි මේකට මම තෝර අරගන්නේ. එතකොට සාමාන්‍යයෙන් DDR3 8GB එකක් නම් රුපියල් 7900ක් 8000ක් වගේ අතර මුදලකට ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් 7900ට හොයාගන්න පුළුවන්. ඉතින් මෙතනදී 7900යි කියලා එකක් ගත්තොත් මම මෙතන දෙකක් ගන්න නිසා සාමාන්‍ය රුපියල් 15800ක් වගේ යනවා කොහොමද. ඉතින් මම ඒකත් දැන් මෙතනදී ඇඩ් කරගන්නවා. right මම ඒකත් ඇඩ් කරගත්තා මේ විදිහට. ඊළඟට RAM okay. ඊළඟට අපි යමු අපේ ඊළඟ part එක විදිහට මම තෝරාගත්තු graphic card එකට. ඉතින් අපේ gaming එකක් නිසා හදන්නේ online gaming වලට නිසා මේ graphic card එක කියන එක ටිකක් වැදගත් වෙන part එකක් අපේ system එකේ. ඉතින් මෙතනදී මම තෝරාගත්තේ GTX 660 graphic card එකක් GeForce GTX 660. ඉතින් මේකේ memory size එක බැලුවොත් 2GB memory size එකක් තියෙනවා. ඒ වගේම memory type එක බැලුවොත් GDDR5 memory type එක තමයි මේ card එකේදී අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් සාමාන්‍යයෙන් මේ වගේ card එකක් අපිට හොඳටම ප්‍රමාණවත් අපේ system එකේ අපේ games එල්ලම් කරද්දී හොඳ graphic එකක් යටතේ හොඳ high quality graphic එකක් යටතේ අපේ game එක සෙල්ලම් කරගන්න මේ වගේ card එකක් හොඳටම ප්‍රමාණවත්. ඉතින් සාමාන්‍යයෙන් මේ වගේ card එකක් දැන් ඔයගොල්ලෝ මිලදී ගන්නවා නම් ඉතින් මේක එක එක මිල ගණන් යටතේ තියෙන. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් සාමාන්‍යයෙන් ගොඩක් දුරට ඉක්මන් එකේ වගේ බැලුවොත් ඔයගොල්ලන්ට ගොඩක් අඩුවට හොයා ගන්න පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් රුපියල් 7500 රුපියල් 8000 ඒ වගේ රේන්ජ් එකේ යන ගානකට මේ වගේ කාඩ් එකක් ඔයගොල්ලන්ට හොයා ගන්න පුළුවන්. ඉතින් මම මෙතනදී රුපියල් 7500 කියලාම ඇඩ් කරන්න අපේ කාඩ් එකට. right මම ඒකත් මේ විදිහට ඇඩ් කරගත්තා. ඉතින් අපේ ඔන්න දැන් අපේ graphic card එකට වෙනකන් ගත්තොත් රුපියල් 48000කට තමයි දැන් අපේ බජට් එක තියෙන්නේ. අපේ ඊළඟ parts ටිකත් අපි අරගෙනම ඒකේ කොහොමද මිල ගණන් කියලා බලලම මේකේ අපි අන්තිමට price එක ගැන කතා කරමු. ඉතින් ඊළඟට මම තෝරාගත්තේ අපේ දැන් card එකත් හරි ඊළඟට මම hard drive තමයි තෝරාගත්තේ. ඉතින් මෙතනදී මම සාමාන්‍ය normal 500GB hard එකක් use කරනවා අපේ system එකේ.
data දාගන්න සහ installation කරගන්න hard එකක් use කරනවා. සාමාන්‍යයෙන් ඉතින් ඔයගොල්ලන්ට මේ වගේ hard එකක් රුපියල් 4200කට වගේ මුදලකට මිලදී ගන්න පුළුවන් මාකට් එකේ. ඒකත් මම දැන් මෙතනදී ඇඩ් කරගන්න. right එකත් මම මෙතනදී ඇඩ් කරගත්තා. හරි ඊළඟට දැන් අපේ hard එකත් හරි. ඊළඟට මම මෙතනදී අපේ ඊළඟ part එක විදිහට වැදගත්ම part එක විදිහට අපේ system එකේ power supply එක තමයි අපේ වැදගත්ම part එක. ඉතින් ඔක්කොම components ටික දැන් හරි. දැන් අපේ system එක power up කරන්න හොඳ power supply එකක් තෝරගන්න ඕනේ අනිවාර්යෙන් අපි. ඉතින් මෙතනදී මම තෝර අරගන්නේ දැන් අපේ graphic card එකකුත් තියෙනවානේ. එතකොට graphic card එකටත් හොඳ power එකක් අරගන්න ඕනේ. ඉතින් ඒකත් ඒ හේතුවත් එක්කම මම මෙතනදී 500 supply එකකට යනවා gaming supply එකක්. ඉතින් සාමාන්‍ය ඔයගොල්ලන්ට 500 gaming supply එකක් නම් අරගන්න පුළුවන් සාමාන්‍ය රුපියල් 3500ත් 4500ත් අතර මුදලකට. ඉතින් ඒකෙත් හොඳ එකක් ඔයගොල්ලෝ හොඳට හොයලා බලලා තෝරගන්න ඕනේ. මොකද අපේ මුළු system එකේම නිකන් හදවත වගේ තියෙන power supply එක. ඉතින් ඔයගොල්ලෝ හොඳ power supply එකක් අනිවාර්යයෙන්ම තෝරගන්න ඕනේ system එක power up කරන්න නම්. ඉතින් මෙතනදී මම රුපියල් 3500යි කියලා මේක ඇඩ් කරගන්න මේ විදිහට කාඩ් එකට. right මම ඒකත් ඇඩ් කරගත්තා මේ විදිහට. ඊළඟට අපේ power supply එකත් හරි. දැන් ඔන්න අපේ system එකේ ඔක්කොම component ටික හරි. ඊළඟට අපේ system එකේ තියෙන අවසාන part එක තමයි දැන් මේ ඇවිල්ලා ඉන්නේ. ඉතින් අවසාන part එක විදිහට මම තෝරගත්තේ casing එක. ඉතින් casing කිව්වම ගොඩක් අය ලස්සන casing තමයි හොයන්නේ. ඉතින් අර RGB colors තියෙන ඒ වගේ ලස්සන casing නෑ. ඉතින් මෙතනදී මම අර පොඩ්ඩක් budget එක ගැනත් බලන්න ඕන හින්දා ටිකක් අඩු range එකේ එන හැමෝම දන්න golden field F2020 කියන budget gaming casing එක තෝරගත්තා. ඉතින් මේක ගොඩක්ම අර budget විදිහට මේ system හදන අයට තමයි මේ casing එක ගොඩක් වැදගත් වෙන්නේ. ඉතින් මේකටත් ඔයාලන්ට පේන ඇති ලස්සනට අපිට RGB දාලා ඒක අපිට කැමති විදිහට customize කරගන්න පුළුවන්. ඉතින් මේ casing එක තමයි මම තෝරාගත්තේ අපේ system එකේ casing එක විදිහට. සාමාන්‍යයෙන් ඔයගලන්ට මේ casing එකක් සාමාන්‍ය රුපියල් 3950කට වගේ මුදලකට මිලදී අරගන්න පුළුවන්. ඉතින් මම ඒකත් ඇඩ් කරගන්නම් දැන් කාඩ් එකට මේ විදිහට. right ඉතින් ඔන්න අපේ system එකේ සම්පූර්ණ system එකේ ඔක්කොම parts වල මිල ගණන් දැන් අපි මෙතනදී දාගෙන තියෙන. අපි දැන් බලමු කොහොමද අන්තිම result එක කියලා. ඉතින් මෙන්න මේ විදිහට අපිට රුපියල් 59650ක අවසාන price එක තමයි ඔය අපේ system එකේ. ඉතින් මම කලින් කිව්ව රුපියල් 59000ක් කියලා. නමුත් පොඩි වැඩිවීමක් තියෙනවා රුපියල් 650ක වගේ. ඉතින් කොහොම වුණත් ඔය වගේ ගානකට මේ වගේ system එකක් ගොඩක් වටිනවා. මොකද අපි gaming වලට උනත් මේක පාවිච්චි කරන්නේ අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ට හොඳ gaming experience එකක් අරගන්න පුළුවන් මේ වගේ system එකක් එක්ක PUBG ඒ වගේම Free Fire වගේ සෙල්ලම් කරන අයට. ඉතින් ඔක තමයි අද online PC build එක අපේ gaming කරන යාළුවන්ට මම අරන් ආවේ. ඉතින් ඕගොල්ලොත් අනිවාර්යෙන් මේ වගේ system එකක් හදනවා නම් මේ වගේම parts තෝරගන්න කියලා කියනවා. හරි. එහෙනම් ඉතින් අදට මම මෙතනින් වීඩියෝ එක ඉවර කරනවා අපේ online PC build එක. තවත් මේ වගේම online PC build එකකින් අපි ඉක්මනින්ම හමු වෙමු. ඔයගොල්ලන්ගේ මොන හරි අදහස් මේ වීඩියෝ එක ගැන තියෙනවා නම් පහළ comment section එකෙන් දාන්න අනිවාර්යෙන්ම මම ඔයගොල්ලන්ට කියලා reply කරනවා. ඔයගොල්ලන්ගේ ප්‍රශ්න මොන හරි තියෙනවා නම් ඒකට දාන්න. ප්‍රශ්නයක් නැහැ. කිසිම ප්‍රශ්නයක් නැහැ. ඒකට මම උත්තර දෙනවා. ඒ වගේම වීඩියෝ එක හොඳ නම් like කරන්න. ඒ වගේම තාම අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. පහළ තියෙන රතු පාට subscribe button එකත් ඔබලා එහා පැත්තේ තියෙන notification bell icon එක click කරලාම තියාගන්න. ඒතකොට තමයි වීඩියෝ එකක් දාපු ගමන් ඔයගොල්ලන්ගේ ළඟටම notification එක ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් තවත් දවසක අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. එහෙනම් ඔයගොල්ලන්ට සුබ දවසක්.